Hello guys, මම අද ඔන්න අලුත් වීඩියෝ එකක් ගෙනාවා මාස 10කට පස්සේ කාලෙකින් මම වීඩියෝ එකක් දාන්න බැරුණා. පොඩි ප්‍රශ්න වුණා මගේ කැමරා එකේ ප්‍රශ්න. ඒත් මම මේක වීඩියෝ කරන්නේ මගේ ෆෝන් එකෙන්. අපි වැඩි කතා බහන්න ඕකර යම් වීඩියෝ එක. මම කලින් වීඩියෝ එක කියලා තියෙනවා අපි ඩිසයින් එක කරන ගමන් මේ ගැන කතා කරමු කියලා. මට හිතුණා බිල්ඩින් එක ගහන්න කලින් ඒකේ තියෙන බ්ලොක්ස් ටික අඳුරගෙන ඊට පස්සේ බිල්ඩින් එක ගහන්න. So ඉතින් අද මම කතා කරන්න යන්නේ කවුරුත් වැඩි කතාවෙන් නැති ඒත් අපිට ගොඩක්ම වැදගත් වෙන දෙයක් ගැන. ඒ තමයි බටන් කියන්නේ. ගොඩක් දෙනෙක් එක ෆෝකස් නොකරට ඒකෙන් යූසර්ට ලොකු ඉන්ටරැක්ෂන් එකක් ලැබෙනවා. ඉතින් අපි වැඩි කතා ගන්න ඕකර අපි බලමු මොකද්ද මේකේ තියෙන බටන් වල තියෙන රහස් මොනවද කියලා. අපිට මේකෙදී බටන්ස් වලට හතරක් ගැන අපිට ඉගෙන ගන්න පුළුවන්. පළවෙනි එක තමයි full fill button එක. ඊළඟ තමයි outline button, ඊළඟ තමයි text button. මේවා ගොඩක්ම use කරන්නේ links වලට වගේම less important actions වලට. ඊළඟ තමයි toggle buttons. මේවා use කරන්නේ යම්කිසි දෙයක් අතර මාරු වීමට තමයි මේවා use කරන්නේ. So ඒ කියන්නේ switch for different state වලට. මේවා ඔක්කොම තිබ්බට මේක වාගේ depend වෙනවා වාට වගේ අවශ්‍යතාවයන්. ඒක දාන තැන අනුව ඒක බටන්ස් වර්ග වෙනස් වෙනවා. ඔයාලට මේක තවත් හොඳ විදිහට ගන්න පුළුවන්. මේකට අයිකන් එකක් දැම්මම නම් යූසර්ට ගොඩක්ම ලේසියෙන් මේක අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. අනිත් කාරණා තමයි මේ බටන්ස් වල තියෙන සයිස් එක. ගොඩක් මම දැකලා තියෙනවා බිගිනර්ස්ලගේ UI වල බටන්ස් වල තියෙන ගොඩක්ම අවුල් තියෙන තැන්. ඒක ගොඩක්ම ඉෂුව එක ඇවිල්ලා තින්නේ බටන්ස් වල තියෙන සයිසස් එක. ඒතර අපි මුලින්ම බලන්න ඕනේ ගැලපෙන සයිසස් මොනවද කියලා. සාමාන්‍යයෙන් මම රෙකමන්ඩ් කරන්නේ මිනිමම් හයිට් එක 44 පික්සල් වලින් තියෙනවා. අනිත් කාරණා තමයි බටන් එක vertical අපි දාන අගය දෙගුණයකින් තමයි අපි horizontal එකේ දාන්න ඕන padding එක තීරණය ගන්න ඕනේ. ගොඩක් කාට මේක කලර්ස් ගැන බැලුවොත් මේක අපිට කලර්ස් ගැනත් හිතන්න ඕනේ. මොකද මේ කලරකින් කියන්නේ අපි like button, it is making tab, so making disable and etc. අපි යන්නේ කලර් ගැනත් අපි දැනගෙන ඉන්නවා. හරි අපි දැන් බලමු කොහොමද මේ කීප ඔක්කොම තියෙන රිස්ටිකෝ දාගෙන හොඳ quality button එකක් හදාගන්නේ කියලා. හරි අපි දැන් මුලින්ම Figma එකට ඊට පස්සේ අපි rectangle එකකින් අපි sizes වලට අපි කැමති sizes ඒකට button එක create කරගමු. මම මේ corner radius එක මම උඩරිම දාගන්නවා. හරි මම මේකට color එකක් select කරනවා. සුලෝම වයින් පාට දෙනවා. මම මේකේ type කරනවා sign in. මම ඒක drag and drop කරනවා and sizes ගන්නවා. හරි මම මේකට font size තියලා තියෙන අනුව දෙන්න. පුළුවන් තරම් දශම සංඛ්‍යා නැතුව අගයක් දෙන්න බලන්න. හරි මම මේක center කරගන්නවා. දැන් අර මම කිව්ව තියරිස් තියෙනවනේ. මම කිව්වනේ ඔයාලට vertical එකේ vertical එකේ මෙයාගේ මේකින් ගුණ කරලා හදන්න කියලා. අපි දැන් බලමු මේක. So දැන් මම මේකෙන් තාම example එකක් දෙන්න. දැන් අපි මේක type කරන button එකේ කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. අපි බලමු ඒ responsive වෙන විදිහට හදන්න. මම කරන්නේ මුලින්ම මෙන්න මේ rectangle එක click කරලා මේ text එක shift එකත් එක්ක click කරනවා. එතකොට මේ දෙකම select වෙනවා. shift එකත් එක්ක ඒ වගේම මෙහෙම frame එකක් හැදෙනවා. so මම කිව්වා දැන් අපි බලමු දැන් මෙන්න මේ settings ටික බලන්න. මෙතන මෙන්න මේක දැන් මේක text එක තියෙන මෙතන. එතකොට text එක center වෙන්න ඕනේ. ඊට පස්සේ layout එක වෙන්න ඕනේ. දැන් අපි button එක හදනකොට මේ පැත්තටනේ හදන්නේ. එතකොට අපි select කරන්න ඕනේ horizontal layout එක. so ඊට පස්සේ අර මම කිව්වා දැන් මෙතන තියෙන යනවා. දැන් ඔයා හිතන්න මම මෙතන select කරනවා C එක. ඒකේ දෙකුණේ තමයි horizontal නෙන්නවා. so that's it. මම කිව්වා අර දැන් theory apply කරාම දැන් ඔයාලට පේන විදිහට perfect button එකක් එනවා. මේ විදිහට අපිට දැන් ආයෙත් අන්න example එක මම අර කලින් කියපු විදිහට ඒක ඔක්කොම fix වෙනවා. දැන් බලන්න මෙතන මොකක් type කරත් එයා ඔටෝම ඒක හදාගන්නවා. sign up දුන්නා ඕන එකක් අපිට text කරන්න පුළුවන්. එයා ඔටෝ layout එක හදාගන්න. so මේක තමයි අපේ බටන් එකේ තියෙන මූලිකම කාරණා ටික. අපි බලමු දැන් මේක කොහොමද තව විදිහට වෙනස් කරන්න කියලා.
මම මේකට ෆ්‍රේම් එක ක්ලික් කරලා මෙතන ෆිල් එක අයින් කරලා ස්ටොප් එකක් කියන මම ඒකත් දෙන්න. සෝ මම ඒකත් දෙන අර කලර් එකෙන්ම සෙන්ටර් දාලා මම මේක පොඩ්ඩක් අප් කරගන්න. 10 14 වගේ. සෝ මම ටෙක්ස්ට් කලර් එකත් මම මේ කලර් දාන්න. මම මේක ඇතුළට white background එකක් දාගන්න. එතකොට ඔයාලට ගොඩක්ම highlight වෙයි. මොකක්ද මේ chat. හරි. දැන් ඔයාලට පේනවා ඇති perfect buttons දෙයක් අපේ හැදලා. So මේ විදිහට තමයි ඉතින් buttons කියන දේ use වෙන්නේ. බලන්න මම ගොඩක් ආටිකල්ස් මම පල්ලෙහාන් link එකේ දාන්නම්. පල්ලෙහා description එකේ දාන්නම් links. ඔයගොල්ලෝ ගිහලා කියවලා බලන්න. මම මේ දුන්නේ පොඩි සමරි එකක් විතරයි. හරි අද අපි මේ වීඩියෝෙන් කතා කරා කොහොමද perfect විදිහට button එකක් හදන්නේ කියලා. ඉතින් so මේකට ගොඩාක්ම ඉතින් එක එක අපේ තන අනුව වෙනස් වෙනවා. මොකද ඒකේ අපි මේ හැම එකකටම බලපානවා shadows, sizes, colors හැම එකක්ම අනුව ඒකෙන් දෙන meaning එක වෙනස් වෙනවා. so ඉතින් ඒක හරියනම් බලලා අපල දෙන්න. මම ඒකට සම්බන්ධ medium articles මම මගේ description එකේ දාන්න. ඔයගොල්ලෝ ඒක කියවන්න. මම මේ දුන්නේ පොඩි දැනුමක් විතරයි. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳට අර කමෙන්ට්ස් කරන්න. මට ඒක ගොඩක් වැදගත් වෙනවා. මොකද මම මේ වැරදි හදාගෙන ඊළඟ වීඩියෝෙම හරියට කම්ප්ලීට් වීඩියෝ එකක් ගේන්න. ඉතින් ෂෙයා කරන්න, යාළුවන්ට දැනුම බෙදා ගන්න. තව කාරණයක් කියන්න තියෙනවා. UI design වලට අලුත් කෙනෙක් නම් මගේ playlist එක මුලින්ම බලන් ඉන්න. ඒතර ඔයගොල්ලන්ට perfectly දැනුමක් ගන්න පුළුවන්. ඉතින් එනවා මම ගිහින් ඉන්න. See you next time. Bye bye.